අපි දවසේ වැඩිපුරම කාලයක් ගත කරන්නේ ඉඳගෙන ඉන්න. يعني නිදා ගන්නවට අමතරව ඊළඟට වැඩියෙන්ම කරන්නේ ඉඳගෙන ඉන්න එක. අපි කතා කර කර ඉන්න කැමති. අපි ඔහේ ඉන්න කැමති. අපි උඩ බලන් ඉන්න කැමති. එහෙම නැත්නම් අපි ෆෝන් එක අරගෙන අතට අරගෙන ඔහේ මැසේජ් කරන්න කැමති. මේ ඔක්කොම කරන්න බින්දගෙන. ඉතින් මේ මොනවද අපි කරන්නේ ඉඳගෙන අපි සතුට හොයන අපි මේ තියන රඩිය තව ඊට වැඩි හොඳ සතුටක් හොයන දැන් ඔයා කැමතිද ඉඳගෙන ඔయిత වැඩිය ඉතා සුවිශේෂ ඉතා වටින සතුටක් ඇති කරගන්න ක්‍රමයේ දැනගන්න කැමතිද ඔකේ මම මේ වීඩියෝයෙන් කියලා දෙන්න කොහොමද ඉඳගෙන ඉන්න ගමන් තමන්ගේ සතුට තමන්ගේ තෘප්තිය සතුටිය වැඩි කරගන්නේ කොහොමද කියන්නේ සතිය පිහිටුවගෙන ඉතාම සරල මේ ඉඳගෙන ඉන්න පුළුවන්කම මනුෂ්‍ය අපිට තියෙන විශේෂ හැකියාවක් දැන් බලන්න බල්ලෙක් ඉඳගෙන ඉන්නවා නම් නිදා ගන්න බල්ලෙක් ඉඳගෙන ඉන්නවා නම් හැමදෙස්සෙම එක්ක කොහේ හරි ලෙවක ගායින්න කුරුල්ලෙක් ඉඳගෙන ඉන්නවා නම් හැමදෙස්සෙම හතර වටින් බලබල බයින් ඉන්නේ මනුෂ්‍ය අපිට පුළුවන් ඉඳගෙන නිහඬව ඔහේ ඉන්න පුළුවන් හිතන්න පුළුවන් ඉඳගෙන හිතන්න පුළුවන් මෙන්න මේ හැකියා ඉතා විශේෂ හැකියාව මනුස්ස අපිට තියෙන මේකෙන් වටිනාම ප්‍රයෝජනය ගන්න ආකාරය අපි ඉගෙන ගමු මම ඔයාලට මෙහෙම කිව්වොත් ඔයා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න නිහඬවින් හැබැයි නිහඬ විඳලා ඔයාගේ සතුට වැඩි කරගන්න. ඔයාගේ කීන්තිය අනේක නැති කරගන්න. ඔයාගේ අසහනේ නැති කරගන්න. ඔයා කරන කාර්යයේ ඉෆෙක්ටිව්නස් එක ඵලදායීතාවය වැඩි කරගන්න. එහෙම නැත්නම් භාවනාව දිනු කරගන්න. තමන් ඉඳගෙන ඉන්න ගමන් සිහිය වැඩි කරගන්නේ කොහොමද කියන්නේ අපි ඉගෙනනවා හරි සරලයි මේ කතාව ඇතුළු මම ඉගෙන ගත්තේ මුලින්ම මේ එංගලන්තයේ අමරාවතී කියන තැන ඒ කියන්නේ අජාන් සුමේධ හමුදුරු නිතර කියන කතාවක් තිබුණා නෝබල් සයිලන්ට් කියලා ඒතර මට ඒක සිංහල වචනේ හරියට කියන්න දෙන්නේ නිහඬතාවයේ තියෙන උත්කෘෂ්ඨ නිහඬ බව කියලා කිව්වා අපි වටිනා නිහඬ බව තර මේක ඊට පස්සේ ටික ටික මම දිනු කරා. දැන් මේක දිනු කිරීම හරි අපූර්වයි. මම ඇත්තටම මුලින්ම තෝරගත්තේ මේ අමරාවතීම තමයි එකට. දැන් අමරාවතී කියන පන්සල් භූමිය හරිම සුන්දර තැන. දැන් මේ ඉංගලන්තයේ තියෙන තැන. ඒතර මේ මහ විශාල භූමියක් මේක. ඒතර මේක ඉඳගෙන මම බංකුවක් උඩට ඉඳගෙන මම ඔහි ඇහුම්කන් දිදී හිටියා. එතකොට අපූර්ව දේවල් මට ඇහෙන්න ගත්තා. සාමාන්‍යයෙන් ඇහෙන්නේ නැති දේවල්. ඒ කියන්නේ ඉස්සෙල්ලම කුරුල්ලු කෑ ගහනවා වුණේ. ඊට පස්සේ මට තේරුණා මේ කුරුල්ලෝ කතා කරනවා. මේ ළඟ ඉන්න කුරුල්ලා තමයි මට ඇහෙන්නේ. හැබැයි එයාගේ කතාවට තව කතාවක් කියන දුරේ ඉන්න කුරුල්ලෙක්ගෙන්. එක වගේම කටහඬවල. හැබැයි කටහඬවල වෙනසක් තියෙනවා. දැන් මේක නෙමෙයි මම උගන්වන්න කියන්නේ. මේ වගේ මේ සුන්දර ගමනක් මේක. මේ සුන්දර ගමන තුළ අපූරු ආශ්වාදයක් ලබන ගමන් වටිනා ප්‍රතිඵල ලබන්න පුළුවන්. ඉඳගෙන සතිය දිනු කරන්න පුරුදු වෙනවා. දැන් අපි මෙතන පුරුදු කරන්නේ මොකද්ද කිව්වොත් එහෙම මේ කන් දෙක කියන එක. ශ්‍රවණ ඉන්ද්‍රිය කියන එක. සෝත ඉන්ද්‍රිය කියලා අපි කියනවා. මෙන්න මේ ඉන්ද්‍රිය ඉතාම කාර්යක්ෂමව ප්‍රොජෙනිට ගන්න පුරුදු කරනවා අපි. අපි සිහිය පවත්තන්න පුරුදු කරනවා මේ සති ඉන්ද්‍රිය කියන එක උපකාර කරගෙන. ඒතර මේක කරන අර භවනා පරයන්ගෙකට යන්නේ අපි. මේ ගෙදර ඉඳගෙන ඉන්න ගමක්. නැත්තම් බස් එකේ ඉඳගෙන ඉන්න ගමක්. නැත්තම් ලස්සන උද්‍යානයකට ගිහින් ඉඳගෙන ඉන්න ගමක්. මේ ඕන තරම් මේක කරන්න පුළුවන්. සමහර ලාවට කාර්ය බහුල ස්ථානයක් වෙන්න පුළුවන්. ඒකට කවන්නේ. ඒ කාර්යබහුල නගරයේ වැද්ද ඉඳගෙන වැඩ මේක කරන්න පුළුවන්.
මේකේ වැදගත්ම කොටස තමයි තමන් ඉඳගන්න සැහැල්ලුවෙන් ඉඳගන්න. අත් දෙක නවාගෙන උනට ගවන්නේ අත් දෙක දෙපැත්ත තියාගෙන වැඩි හොඳයි. ඒ කියන්නේ තමන්ගේ ශරීරය සම්බර කරගන්නවා. ඊළඟට තමන්ට වටපිටාව බලලා හොඳට පැහැදිලි කරගන්න මට කිසි අනතුරක් වෙන තත්ත්වයක් නෙමෙයි මෙතන කියන්නේ. ඒ කියන්නේ අපි පොල් ගෙඩියට ඉන්න පොල් ගහක් යට ඉඳගෙන මේ දේ කරන්න ගියොත් ඔය බය වෙන්න පුළුවන්. මොකද හැමදෙස්සෙම හිතේ තියෙනවා ගෙඩියක් වැටිද කියලා. ඔව්. එහෙනම් මේ පරිසරේ තමන්ට ආරක්ෂාව දෙන තැනක ඉඳගෙන මේක කරන්න. හිතට තමන්ගේ ආරක්ෂාව තහවුරු කරගන්න. ඊළඟට ඇස් දෙක පියාගෙන මේ දේ කරන්න පුළුවන් නම් ඔයාලට ප්‍රතිඵල ගොඩාක් හොඳින් ගන්න පුළුවන්. එතකොට අපි කරන්නේ මේක. ඔයා දැන් ඉඳගෙන කතා කරන්නේ. කන පියාගෙන. නිහඬව හිත යොමු කරනවා කන් දෙකට. හිත කන් දෙකට යොමු කරනවා. ඒ කන් දෙකට ඇහෙන ශබ්ද වලට යොමු කරනවා. මේ ශබ්ද වර්ග මොනවාද කියලා අඳුරගන්න. ඉතින් මේ ශබ්ද දෙහා ඔහේ අහන් ඉන්න ඉස්සෙල්ලා. ඒ කියන්නේ මේ ඔයාලට තේරෙයි එක දිගට ශබ්ද කරනවා. එක දිගට ශබ්ද ඇහෙනවා. එක එක ආකාරයේ ශබ්ද ඇහෙනවා. මේ ඔක්කොම අඳුරගන්න. මේ ඔක්කොම ඔහේ අහන් ඉන්න. මුලින්ම එතකොට අපි කරන්නේ ඔහේ අහන් ඉන්න පුරුදු කරනවා. මේ ඒ අහන් ඉඳගෙන ඒ ඇහෙන ශබ්ද එක්ක තමන් ඉන්න පුරුදු කරනවා. හරි අපූර්වයි මේක කරන්න ගත්තම ආඩ තේරෙයි. මේක තියෙන අපූර්වත්වය. ඒත් මේ පළවෙනි පියවර. මේක දැන් දෙවෙනි පියවර තමයි මේ ඔහේ ඇහෙන ශබ්දවල තියෙන ශබ්ද වර්ග හිතෙන් අඳුනගන්න. මේක තියෙනවා හරි ලස්සන සද්ද. ඒකම හරි කැත සද්ද. අහන් ඉන්න අප්‍රසන්නයි. හරිම කර්කශයි. ඒකම සමහර සද්ද. අනේ එපා වෙන්නේ නැහැ. තව තව අහන්න හිතෙනවා. දෙන්න මෙන්න මේ ශබ්ද වර්ග. අහගෙන ඊළඟට ඒවා තුළ තියෙනවා මැෂින් වල සද්ද. කාර් වල සද්ද. හෝන් වල සද්ද. ගුවන් යාන වල සද්ද. මනුස්ස කටහඬ. ඊළඟට මේ කුරුල්ලෝ බල්ලෝ බලල්ලෝ ආදී විවිධ සද්ද. මේ ඔක්කොමත් ඇස්සේ තියෙනවා නිහඬතාවය කියලා සද්දයක්. ඒකට නිහඬතාවය කියලා තමයි කියන්නේ. ඒ සද්දෙත් ඔයාලට අහුවේ ඒක ඇතුලේ. සද්දයක් නැතිකම. ඊට මෙන්න මේ ශබ්ද වර්ග අඳුනගන්න. මේ අඳුනගන්නකොට ඔබට ඇතිවෙන අපූරු පහන්සිතක් ඇති වෙනවා. අපූරු සතුටක් ඇති වෙනවා. ඒක අඳුරගන්න. ඒක අත්විඳින්න. ඒක රසවිඳින්න. දැන් අපි එනවා තුන්වෙනි කොටසට. ඒ කියන්නේ මේ තුන්වෙනි කොටසදී අපි කරන්නේ මේ ඇහෙන ශබ්ද වර්ග වලින් තමන් තෝරගන්නවා එක ශබ්දයක්. මේ ශබ්දය දිගට තියෙන්න ඕනේ. එහෙම නැත්නම් වරින් වර දිගට ඇහෙන්න ඕනේ. ඒකින මේ ශබ්දය අපි කියමු එකපාරක් ඇහිලා ඊට පස්සේ ඇහෙන්නේ නැතුව යන ශබ්දයක් නම් ඒක තෝරගන්න එපා. හැබැයි එක දිගට ඇහෙන ශබ්දයක් නම් ඒක තෝරගන්න. අපි කියමු ගඟක් අයින් ඉන්නකොට අර ගඟේ වතුර ටික නිතර ඇහෙන්නේ ගලාගෙන යනවා. අන්න ඒ වගේ ශබ්දයක් ඒකට කවන්නේ. කුරුල්ලෙක්ගේ ශබ්දයක් නම් අපි හිතමු. ඒ කුරුල්ලා කෑ ගහනවා නිහඬ වෙනවා. ආපහු සද්ද කරනවා. ආපහු නිහඬ වෙනවා. ආපහු සද්ද කරනවා. මෙන්න මේ වගේ අර එක දිගට පවතින කැඩි කැඩි හරි එක දිගට පවතින එක ශබ්දයක් තෝරගන්න. ශබ්ද ගොඩින්ම එකක් තෝරගන්න. මෙතන නෙවෙන්නේ අමාරුයි. හැබැයි මේක තෝරගන්න වගේ හිත යොමු කරනකොට ඔයාලට තේරි වලවන ආශ්‍රාදේ. සහ ඒකින් වාගේ මේ ඉන්ද්‍රියයන් වෙනස් වෙන හැටි. ස්කන්ධාසදී ඉන්ද්‍රිය මනස මේව ඔක්කොගෙම වෙනවා අපූර්ව සමබර වීම. අපූර්ව සාමකාමී
සුන්දර තත්ත්වය ඒක. ඉතින් ඒක අත් විඳින්න, ඒක රස විඳින්න, ඒක හොයන්න ඉස්සෙල්ලා. ඊට පස්සේ ඒක අත් විඳින්න, ඒක රස විඳින්න. ඒක ඒක තුල තමයි ඒ රසය තමයි තමන්ව තව තව ගෙනියන්නේ. මේක හොයන්න. මොකටද? ඉඳගෙන ඉන්න ගමන්. ඉඳගෙන ඉන්න ගමන් හිත තැන්පත් කරගෙන. අනවශ්‍ය කතාවලට යන්නේ නැතුව, අනවශ්‍ය දේවල් හිතන්නේ නැතුව, අනවශ්‍ය දේවල් කරන්නේ නැතුව, සිත කය වචනේ කියන තුන් දොරම එක අරමුණක තියාගෙන ඉන්නවා. මේ සද්දේට ඇහුම්කන් දීම කියන අරමුණ. ඒ අරමුණේ තමන්ව පවත්වා ගන්නවා. මේක භාවනාවක්. මේක සතිය පවත්වා ගන්න ආකාරයක්. ඉඳගෙන මයින්ඩ්ෆුල් වෙන ආකාරය. ඊට මෙතන නොකළ යුතු කොටසක් තියෙනවා. දැන් මම කියලා දෙන්න ඒක. දැන් මෙතන අර එකම ශබ්දයක් තෝරගත්තාම ඒ ශබ්දයේ පැටර්න් එක අඳුනගන්න. ඒ පැටර්න් එකේ තියෙන ඇති වෙන තැන් රිද්මය කැඩෙන හැටි, නැත්නම් රිද්මේ පවතින ආකාරය, ඇතිවීම පැවතීම නැතිවීම කියන මේ ලක්ෂණ තුන මේ හැම ශබ්දයක් එක්කම තියෙන. ඒක අඳුනගන්න උත්සාහ කරනවා. ඊළඟට මේක දිගින් දිගට පවත්වාගෙන යන උත්සාහ කරනවා. ඒ කියන්නේ මේක එකපාරකින් ඔයාලට පුහුණු කරන්න බැරි වෙයි. ඊළඟට මේක දිනපතා පුරුද්දක් වශයෙන් උත්සාහ කරනකොට ඔයාලට තේරෙයි වාගේ දවසේ බලාපොරොත්තුෙන් ඉන්නවා මේ ඉඳගෙන විවේක ගන්න මොහොතක්. මෙන්න මේක තමයි වටිනාම දේ වෙන්නේ. ඒ කියන්නේ මේක භාවනාවට වෙන්න පුළුවන්, මේක තමන්ගේ ව්‍යාපාරයක් දියුණු කරන්න වෙන්න පුළුවන්, තමන්ගේ ඉගෙනීමේ කටයුතු දියුණු කරන්න වෙන්න පුළුවන්. අපි පටන් ගන්නවා අපේ ප්‍රඥා අවදි කරන්න නිහඬතාවය තුළ. ඒ නිහඬතාවේ සාරවත් නිහඬතාවයක් තියෙනවා. ඒ සාරවත් නිහඬතාවය තමයි අපි පෝෂණය කරන්නේ. අපි ප්‍රඥාව අවදි කරන්නේ. ඒ ප්‍රඥාව දියුණු කරන්නේ. මෙන්න මේ හැකියාව නිහඬතාවේ ප්‍රඥාව දියුණු කරන කොටස තමයි අර අජාන් සුමිත හඳුරු කියපු නෝබල් සයිලන්ස් එක. ඉතන පුළුවන් ප්‍රඥාව අවදි කරන්න. ඉතින් ඒක හොයාගන්න ක්‍රමය මේ පියවර තුනෙන් යනකොට ඔයාලට පුළුවන් වෙනවා ඔයාගේ ප්‍රඥාව හොයාගන්න. ඒතරම මේක හොයන්න ගන්න. ස්වාමීන් වහන්සේලා ආරණ්‍ය ගත වෙන්නේ මෙන්න මේ නිහනතාවයේ තියෙන වටිනා සාරවත් ගුණය උපයෝගී කරගන්න. ඒ ඇත්ත ඒක පුහුණු කරගෙන තමයි එතනට යන්නේ. ඔයාලට පුළුවන් කර. අපි හිතුවද මේකේ නොකළ යුතු දේ මොකක්ද? මේක හරි වැදගත්. ඒ කියන්නේ අපි දැන් මේ සද්ද ඇහෙනකොට මේක එක කොටසක් තියෙනවා නීරසයි. ඒ නීරස සද්ද එක ගැටෙන්න යන්නවා. ඒක ඇති වෙලා නැති වෙලා යනවා. ඊළඟට තව කොටසක් තියෙනවා හරිම රසවත්. ඒ රසවත් සද්දේට ඇලෙන්න යන්නත් තිබා. මේක හොය හොය ඉන්න යන්නත් තිබා. අහවල් ගුරුල්ලා දෙන්නේ මේ වෙලාවට අනේ මේ කුරුල්ලගේ කොහොමද මම විස්තර හොයාගන්නේ? මේ කුරුල්ල ගැන ඊට පස්සේ මම කොහොමද මේ කුරුල්ලගේ ජීවිත කතාව මොන වගේද? මෙයා මොන වර්ගයටද ඇවිත්? මෙයා කොයි රටේ ඉඳලාද මෙහාට එන්නේ? මෙයා කොයි කාලෙටද මෙයා අතුරුදහන් වෙන්නේ මේ රටේ? ආදී වශයෙන් අපේ හිත දුවනවා මේ කුරුල්ල ගැන තව හොයන්න. ඒකට ඉඩ දෙන්න එපා. ඒක නෙමෙයි අපේ ඉලක්කය. සද්දේ කියන කොටස විතරක් අඳුනගන්න. ඊළඟට තවත් එකක් තියෙනවා. අවිට මේ මනුෂ්‍ය සද්ද කුරුල්ලගේ තියෙන මේක මනුෂ්‍ය සද්ද එක අපිට පටන් ගන්නවා ගොසිප් එක කේලම් නැත්නම් අහවල් කතන්දර අරයාගේ මේ කතාව නේද මේ කතා කරන්නේ කියලා අර සද්දෙත් එක්ක අපි පටන් ගන්නවා අපි අනවශ්‍ය සංවාදයක් හිත තුල මේකට තමයි කියන්නේ මේ අපි අල්ලාප සල්ලාපේ කියලා කියන්නේ කේලම් ඇසීම කියලා කියන්නේ. එතකොට මෙන්න මේ වගේ මනුෂ්‍ය ශබ්දයේ තියෙන ඒකේ গুপ্ত කොටස් එක්ක සම්බන්ධ වෙන්න එපා. අපි මෙතන ගන්නෙ සද්දේ කියන කොටස විතරයි. ශබ්දය ඇතුලේ තියෙන ශබ්ද අර්ථය ගන්නෙ නෑ මෙතන. ශබ්දේ විතරයි ගන්නේ. ඒ ශබ්දය ඇතුලේ ශබ්දයේ තරංගයත් එක්ක අපිට ඇති කරන ප්‍රඥාවක් තියෙනවා. ඒ ප්‍රඥාව අඳුන ගැනීම තමයි මෙතන අපි කරන්නේ. ඉතින් මෙන්න අපි ඉගෙන ගත්තා අපි කොහොමද මේ ඉඳගෙන ඉන්න ගමන් අපි කොහොමද කන කියන මේ අපේ ශ්‍රවණ ඉන්ද්‍රිය උපයෝගී කරගෙන මේ සද්දේ කියන දෙයට
අපි හිත යොමු කරගෙන මේ ශබ්ද තරංගවල තියෙන වටිනා ශක්තිය අපි උපයෝගී කරගන්නේ කොහොමද? ඒ ශක්තිය උපයෝගී කරගෙන අපි ප්‍රඥාව අවදි කරන්නේ කොහොමද? අපි දැන් ඕක මාස්ටර් කරමු. දිනු කරමු. තිරසන්නේ.